හෙලෝ අයිබෝවන් ඔයා වගේ මමත් කෞද බෝයි කාටුන් එක ඉන්න මෙන්න මේ අයිල හතර දෙනා ගැන හොඳරම දන්නවනේ ඉතින් අද අපි අරංආාවේ ඒ වගේ හරිම ආතල් චිත්‍රපටයක් කතාව ගැන කෙටියෙන් කියනවනම් එවරෙට් පීට් සහ මේ ඩෙල් මාර් කියන්නේ විවිධ වැරදි නිසා සිදගත කරපු හිරකාරයෝ තුන්දෙනෙක් ඒත් මෙයාල මේ හිරෙන් පැනල යනවා මේ එවරෙට් හිරගත වෙන්න කලින් හැංගුව කියල නිධානයක් ගොඩ අරගෙන එයාලගේ ජීවිත කාලෙ සුවසේ ගත කරන්න හිතාගෙන හැබැයි ඉතින්නේ කෞද බෝයික ඉන්න අයිල හතර දෙනා වගේම මෙයාලත් ගිය තන යාලගේ වැඩ වරද්දගෙන මෙයාලා කරන්න අපපු වැඩේ මෙයාලා හිත බූදිහර කරන්න හම්බෙන්නේ නෑ ඉතින් දහසක් කරදර මැද්ද මෙයාලා කොහොමහරිගේම ගහලා එයාලා හොයාගෙනපු නිධානට වඩා වටින නිධානයක් ගොඩදාගන්න සමත් වෙනවා හැබැයි නිධානය ඔයාලා හිතනව වගේ නිධානයක් නම් නෙමෙයි ඉතින් අපි බලමු මේ අයිල තුන්දෙන ඉස්රට මොනවයි මොනව කරගනීද මොකක්ද මේ ඔයාලට හිතාගන්න බැරි එයාලට හම්බෙන නිධානි කියලා කතාවට යන්න කලින් සුපුරුදු පරිදි මතක් කරනවා ඔයා තාමත් අපිව සබස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් නම් මේ වගේ වීඩියෝ හැමදාම් බලන්න අපිව සබස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා කතාව ආරම්භ වෙන්නේ ඇමරිකාවේ මිසිසිපි ප්‍රාන්තයේ සිරකරුවන් පිරිසක් වැඩ කරන දර්ශනයකින් මෙයාලා මහන්සි වෙලා මෙතන කළුගල් කඩද්දී ආරශ්‍යකින් මෙයාලා ගැන අවධානින් ඉන්නවා හැබැයි කොච්චර මෙයාලා අවධානින් හිටියත් එයාලගේ ඇස් වහලා මෙතනින් පැළගන්න අපේ අයියල තුන්දෙනා සමත් වෙනවා ඉතින් මේ අයියල තුන්දෙනාගෙන් මේ එවරෙට් මෙතන නායකයා බොරු නීතිඥයෙක් විදිහට මිනිස්සුරවටල හිරේගීපු කෙනෙක් තමයි මේ ඉන්නේ ඒ වගේම මේ පීට් බැංකුවක් මංකොල්ල කාලා හිරේගියපු කෙනෙක් ඒ වගේම මෙතන ඉන්න මේ අන්තිම කෙනා වගේම ටිකක් මෝඩ විදියට හැසිරෙන මේ ඩෙල්මාර් කියන්නේ හරක් හොරෙක් ඔවු හරක් හොරකං කරලා තමයි යා හිරේ ගිහිල්ල තියෙන්නේ කොහොමරි මේ තුන්දෙනා මෙතනින් සාර්ථකව පැනගෙන මේ දම්වලුත් එක්කම මෙතනතින ගමකට පැනලා කුකුලෙකුත් හොරකං කරගෙන එයාලගේ දවල් කෑම සපයා ගන්නවා ඉතින් මෙයාල මේ හිරෙන් පැනල තියෙන්නේ මේ එවරට සිරගත වෙන්න කලින් හැංගුව කියපු නිධානයක් ගොඩ අරගෙන එයාලගේ ජීවිතය ඉතුරු කාලෙ සුවසේ ගත කරන්න හිතාගෙන මොකද මේ එවරට් කියනවා එයා නිධානය වලදාපු තැන තව ටික කාලෙකින් ජලාශයක් කරන්න දැන්තමත් ව්‍යාපෘතියක් පටන් අරන්තිනවා කියලා ඉතින් මෙතන වතුරෙන් පිරුණොත් එහෙම කවදාවත් මේ නිධානය හොයාගන්න බැරිවෙනවා කියලා මෙයා කියනවා ඉතින් මේ එවරෙක්ක දම්බැල් දාලා තියෙන්නේ මේ පීට් සහ ඩෙල්මාර් එක්ක නිසා එයාලත් එක්කම මෙතනින් පැනලා ගිහිල්ලා එයාලටත් මේ නිධානෙන් කොටසක් දෙන්න මේ එවරට එකඟ වෙලා තියෙනවා ඉතින් මෙන්න මේ විදිහර තමයි මෙයාලා මේ හිරෙන් පයින්නේ කොහොම උනත් ඉතින් මේ වෙලාපෙදී මෙයාලා පස්සෙන් පොලිසිය පන්නනවා කියලා දැනගෙන ආයිත් මෙයාලා පැනලා දුවනවා මෙතනින් යන කෝච්චයක හරි එල්ලිලා මෙතනින් පැනල යන්න හිතාගෙන ඉතින් මේක පස්සෙන් දුවන මේ කට්ටිය අමාරුවෙන් මේ කෝච්චිය අල්ලගෙන මේ එවරට් මේකට නැග්ගට පස්සේ මේ ඩෙල්මාරුත් මේකට අමාරුවෙන් නැග්ගන්නවා ඒත් මේ පීට්ට මේකට නැගගන්න බැරි වෙලා එයා මෙතන බිම ඇදගෙන වැටෙද්දී මේ තුන්දෙනා එකට දම්වැල් දාලා තියෙන හින්දා මේ තුන්දෙනාම ආයිත් මේකෙන් එලියට විසික් වෙලා මෙතන බිම ඇදගෙන වැටෙනවා ඉතින් මේ විදිහට ඒකත් අසාර්ථක වෙනවා මේක නිසා දැම් මෙයාලට ආයිත් පැනල යන්න බැරුව එක එක්කෙනට දොස් පවරන්න පටන් ගනිද්දී මෙයාල දකිනවා වයසක අන්ද මනුස්සෙක් දක්වුවක නැගලා රේල් පාර් දිගේ මේ පැත්තරෙනවා ඉතින් දැම් මේ පොලිසියත් පස්සෙන් පන්නගෙනන නිසා මෙයාල මේ වයසක මනුස්්‍යයාගේ දක්වට නගෙනවා මෙතනින් පැනල යන්න හිතාගෙන ඉතින් මේ වයසක මනුස්්‍යයත් ඒකට එපා කියන්න නැතුව ඉඩ දෙනවා ඉතින් මෙයාල වයසක මනුස්්‍යය එක කතා කරද්දී මේ මනුස්්‍යය එක පාරටම අනාවැකියක් කියන්න පටන් ගන්නවා එයා කියනවා ඔබල ලොකු ධනයක් පස්සෙන් හොයාගෙන යන බව පේනවා ඒක ගොඩක් දුර දුෂ්කර අනතුරුදායක් ගමනක් කියලා ඒ වගේම මෙයා කියනවා ඔයාලා හොයෙන ධනය ඔයාලා හොයා ගත්තත් ඒක ඔයාලා හෙව්ව වගේ දෙයක් නෙමෙයි කියලා මෙයා කියනවා ඉතින් ඒ වගේම මෙයා කියනවා මේ සියල්ලම සාර්ථක වෙච්ච දවසට ඔයාලට ගෙදර වහලයක් උඩ ඉන්න එළදනක්ව දකින්න පුළුවන් වෙයි කියලා ඉතින් මේ පීට් සහ මේ ඩෙල්මාර් මේක උනන්දුවෙන් අහගෙන හිටියත් මේ එවරට් නම් මේක ගණන් ගන්න පාටක් නෑ කොහොම හරි මේ වයසක මනුස්සයාගේ දක්වේ පිහිටින් මෙයාලා මේ වෙලාවෙදි මෙතනින් පැනගන්නවා ඉතින් මෙයාලා ඊළඟට යන්නේ මේ පීට්ගේ ඥාති සහෝදරයෙක්ගේ ගෙදරට මෙයාලා යන ගමනුත් තර අන්ද මනුස්සයා කියපු දේවල් ගැන කතා වෙනවා ඉතින් එයා නිධානය ගන්න බැරි වෙනවා වගේ දෙයක් කියපු නිසා මේ ඩෙල්මාර් වගේම මේ පීටුත් කලබල වෙලා මේ එවරෙට් එයාලාව සංසුන් කරනවා අපිට ඒක අනිවාර්යෙන්ම ගන්න පුළුවන් කියලා කොහොමුණත් මේ කතාව නවතින්නේ එයාලගේ පැත්තට වෙඩි පහරක් පදිද්දී බලද්දි මේක මේ පොඩි කොල්ලෙක් මේ කොල්ල තුවක්කුවත් අරගෙන මෙයාලගේ පැත්තට එනවා බලද්දි මේ ඉන්නේ පීට්ගේ සහෝදරයා වෙච්ච වොෂ්ගේ පුතා ඉතින් මේ පොඩිකාර තාත්තා කියලා තියෙන්නේ බැංකුවෙන් හරි පත්සරකාරයෙක් හරි ආවොත් උන්ට වෙඩි තියලා මරලා දාන්න කියලා කොහොමුණත් ඉතින් මේකෙන් පස්සේ මේ පීට්ගේ සහෝදරයා මෙයාලව පිළි අරගෙන එයාලගේ දම්වැල් ලයින් කරලා එයාලට කන්න බොන්නත් දෙනවා
ඉති කොහොමුණත් මෙයාල මේ රෑ කෑම කාලා සිින්දුවක් එහෙම අහගෙන ඉද්දී අපිට පේනවා මේ එවරෙට් එයාගේ කොන්්ඩ ගැන උනන්දු වෙනවා යා මේ රතුපාට ටින්න එක එන ඩැපරඩෑන් කොන්්ඩ ආලේපනයට ඒක සුවන්දට ඇබ්බැහි වෙච්ච කෙනෙක් වගේම එයා ඒකෙන් එයාගේ කොන්්ඩට සාත්තු කරන්න පුරුදු වෙච්ච කෙනෙක් කොහමරිතින් මේ කත්තියටම නින්ද ගයාට පස්සේ රෑ එක පාරටම ලොකු සද්‍යයක් ඇහිලා මෙයාලා නැකිටල බලද්දී මේ පොලිසිය දැන්ටමත් මෙයාලා වට කරලා ඒ වගේම මේ පීට්ක සහෝදරයක් මෙයාලව සල්ලිවලට පාවල දීලා ඉතින් මෙයාලව අල්ලගන්න මේ පොලිසියෙන් මෙතන මේ මඩුවට ගිනි තියද්දී ටික වෙලාවකින් මේ ගින්න පැතිරිලා ගිහිල්ලා පොලිසියේ ආයුධ ලොරියකුත් වැරදිලා ගිනි අරගෙන මෙතන ලොකු විනාසයක් වෙනවා ඒත් මේ වෙලාවෙදී කොහෙදෝ මන්ද ඉඳන් කාරකත් මේ මඩුව ඇතුළට කලාගෙන එබිඳගෙන එනවා මේ අයියල සුන්දලාට උදව් කරන්න බලද්දිතින් මේ වෙන කවරුවත් නෙමෙයි අර පොඩි එක මේ උසත් මද නිසා සීට්ක උඩින් පොත්තිකත් තියාගෙන තමයි මේක මේ වාහනේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඉති කොහමරි මෙයාලා හැමෝම් මේක නගිද්දී මේ කොල්ලා මේක ලෑල්ලටම පාගලා මෙයාලාව මෙතනින් බේරගෙන අරගෙන යනවා දි මේ විදිහට මේ දැනට මෙයාලා මේ පොලිසියෙන් බේරෙනවා ඉතින් දැ පහෝදා උදේ මෙයාලා ආපු කාරක මෙතන කැඩිලා මෙයාලට මෙතනින් එහාට යන්න විදිහක් නෑ ඒ වගේම තව දුරටත් මේ පොඩියකාගෙන් මෙයාලට වැඩක් නැති හින්දා මේකට දෙකක් ගහන් හදලා ආයිත් ගෙදරට පන්නනවා ගිහින් තාත්තව බලාගන්න කියලා ඉතින් මේ පොඩියකත් මෙයාලට බැඩ මෙතනින් යන්න යනවා ඉතින් මේකෙන් පස්ස දැම්මේ කලින් අර යාගේ කොන්්ඩ ගාන ඩැපරඩෑන් නාලේපනය ඉවර වෙලා නිසා මේ එවරට මේ කරදර අස්සේ ගිහිල්ලා තවත් එකක් මිලදී ගන්න ඒත් මේ කඩේ මේවා නැති හින්දා මේ එවරට ආයිත් එයාලයි කට්ටිය ඉන්න පරණ සුසානයට එනවා අර කඩේ මනුස්සයට බැනබැනව ඉතින් දැම්ම පීට් කියනවා කලින් මේ එවරට කියපු විදිහට 21 මේ ජලාශය විවෘත කරනවා එතකොට අපිට මේ නිධානය ගන්න හම්බෙන්නේ නෑ මොනවා කරන්නත් අපිට තව තියෙන දවස් 4යි කියලා ඉතින් ඊළඟට වාහනයක් හොයාගන්න කොහොමද කියලා මෙයාලා කල්පනා කරද්දී මේ එවරට මේ වෙලාවිදි පෙන්නනවා කලින් එයා මේ වොස්ටි ගෙදරින් හොරකම් කරගෙන ආපු හස්තරන් ලොගට් එකක් ඉතින් මේක මේ වොස්ක බිරිඳ එයාට දීප එකක් කියලා දකින මේ ප්‍රීට් මේ හොරකම හින්දා මේ එවරට බැන්නත් මේ වෙලාවෙදී මේ දේවදූත ගායනා කරන මේ සුදුවැඳගත්තු අමුතු කට්ටියක් මේ සුසානය හරහා එක පාරටම ඇවිදගෙන යන්න පටන්ගන්නවා ඉතින් මේ කට්ටිය දැකලා මේ කට්ටිය පස්සෙන් යන මේ අයියල තුන්දෙන දැනගන්නවා මේ අය බෞතිස්ම කරනවා ඒකෙන් එයාලගේ පව් හේදිලා යනවා කියලා ඉතින් මේක දකින මේ ඩෙල්මාර් මුලින්ම ගිහිලා මෙතන බෞතිස්ම වෙලා එයා කරපු වැරදිවල පව් හේදුනා කියලා සතුටු වෙද්දී මේක දකින මේ පීටුත් ගිහිල්ලා එයාගේ පව් හෝදගන්නවා ඒත් මේ එවරත් නම් මේ දෙවියන්ව විශ්වාස කරන්නේ නෑ එයා විද්‍යාව විශ්වාස කරන මනුස්සෙක් කොහොමුණත්තින් මේ අතරේ මේ පොලිසිය මෙයාලට ගොඩක් ලං වෙලා තාමත් මෙයාලව හොයනවා දැන්ඉතින් මේ පව් හෝදගත්තා කියලා මේ සතුට වෙන මෙයාලා එක්ක අර ලොකට්ක විගුණල හම්බෙච්ච සල්ලිවලින් කාරකක් කුලියට අරගෙන මේ එවරට යනවා එයාලාගේ නිධානය වලදාපු තැන හොයාගෙන මොකද මේකට තව ගොඩක් දුර යන්න තියෙන හින්දා ඉතින් මෙයාලා මෙහෙම යන අතරේ තරුණ කළු ජාතික කොල්ලෙක්ව දැකලා මෙයාවත් එයායි කාරකට ඩංග ගන්නවා යන අතර මගින් බස්සන්න හිතාගෙන ඉතින් මේ කොල්ලාගේ නම ටොමි එයා දක්ෂ ගිටාර්වාදකයෙක් ඒ වගේම මේ මිත්‍යා ආගමික මත වගේම ජන ප්‍රවාද ගැන අන්ද භක්තියක් තියෙන ගොඩක් අහිංසක මනුස්සෙක් ඒ වගේම මේ අයිය තුන්දෙනා මෙයාගෙන් දරගන්නවා එයා යන්න සින්දු රෙකෝඩ් කරලා ගුවන් විදුලිය ප්‍රචාරණය කරන රේඩියෝ ස්ටේෂන් එකට කියලා ඒ වගේම මේවට හොඳට ගෙවනවා කියලාත් මෙයාල දැනගන්න නිසා දැන් මේ සල්ලිත් නැතුව ඉන්න මේ අයියල තුන්දෙනා තීරණය කරනවා මෙතනට ගිහිල්ලා සින්දුවක් කියලා කීයක් හරි හොයාගන්න ඕනි කියලා ඉතින් ටික වෙලාවක් යද්දී රේඩියෝ ස්ටේෂන් එකට යන මෙයාලට මෙතන ඉන්න මේක අයිතිකාරය සහ එක හැක් කන්ද වෙච්ච මිස්ටර් ලන්ඩ්ව මුණ ගැහෙනවා ඉතින් මේ වෙලාවෙදී මෙයාලා එයාට බොරුවක් කියනවා අපි මිසිසිපි වලින් ආපු සොගි බොටම් බෝයිස් කියලා පොඩි සංගීත කණ්ඩායමක් අපි සින්දුවක් රෙකෝඩ් කරන්න කැමතියි කියලා ඉතින් ඇමරිකානු ජනගීයක් තෝරගන්න මෙයාලා මෙතන මේක ගායනා කරන්න පටන් ගන්නවා මේ ටොමීගේ වාදනයත් එක්ක ඉතින් සිරකාරයෝ උනත් හරිම ලස්සනට මෙයාලා ගායනා හොඳින්ම කරපු නිසා වැඩි ගානක් ගෙවන්නත් මේ මිස්ටරන් තීරණය කරනවා ඉතින් මේ අයියලා ඇතුළු මේ කට්ටිය හරිම සතුටින් මෙතනින් එලියට එනවා මොකද එක සින්දුවක් කියලා මෙච්චර ගානක් හොයපු හින්දා කොහොමුණත් ඉතින් එයාලා වගේම ඔයාලත් තාම දන්නේ නෑ මේක තමයි මේ අයියලා තුන්දෙනාගේ ජීවිතේ අලුත් පරිච්ඡේදයක ආරම්භය කියලා ඉතින් අපි බලමු ඉස්සරහට මේ අයියලා තුන්දෙනා කොහොමද යාලාගේ නිධානය හොයාගන්නේ ඉස්සරහට මොනවා වෙයිද කියලා මෙයාල මෙතනින් පිට වෙලා යන්න හදද්දී මෙතනට එනවා මේ වර්තමානයේ මිසිසිපි ආණ්ඩුකාරයා වගේම ඊළඟ ඡන්දයට තරඟ කරන පැපි ඕ ඩැනියෙල් ආණ්ඩුකාරවරයා සහ එයාගේ මේ බෝලයක් වගේ ඉන්න පුතා ඉතින් මෙයාටත් අද රේඩියෝ එකේ වැඩසටහනක් වෙන් වෙලා තියෙනවා මේ ප්‍රාන්තයේ ඉන්න ජනතාව අමතන්න කොහොමාරිති මේවයින් පස්සේ මේ අයියලා තුන්දෙනා සහ ටිමි මේ රාත්‍රියේ ගත කරන්න පරණ ගොවිපළක් තෝර ගනිද්දී මේ අයියලා තුන්දෙනා සහ ටිමි මේක ඇතුළේ රස්නේ කියලා මෙතන එළියේ ගිනිමැලයක් ගහගෙන එයාලගේ කාලය ගත කරනවා
ඉතින් මේ ටොමී සින්දුවක් කියන අතරේ මෙයාලා මේ නිධානය ගත්තම ඒක පාවිච්චි කරන හැටි ගැන මනෝපාරක් ගහන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙද්දී එක පාරටම මේ ගොවිවල පැත්තෙන් සද්දයක් ඇවිල්ලා මෙයාලා බලද්දී මෙයාලා දකිනවා මේ පොලිසිය මෙයාලාව හොයාගෙන ආයිත් ඇවිල්ලා මේ ගොවිපලට ගිනි තියලා කියලා. ඉතින් දැම් මේ වාහනත් මෙයාලට අහුවෙලා නිසා මෙතනින් මේ අයිල තුන්දනා පැනල දුවද්දී මේ අසරණ ටොමී මේ වෙලාවෙදි මෙයාලට මග ඇරෙනවා. ඉතින් පහෝදා උදේ කරන්න කිසි දෙයක් නැතුව මෙයාලා පාරය ඇවිදගෙන යනවා. දැම් මෙයාල ටොමී ගැනත් දුක්වෙනවා. ඉතින් මේ වෙලාවෙත් තමයි මෙයාල දකින්නේ මෙයාලා ඉන්න පැත්තට හරිම වේගෙන් කාර් එකක් එන විදිහ. ඉතින් මේකෙන් මොනවද බන්ධ කොළවගේකුත් එලියට විසික් වෙලා පාවෙන විදිහ මෙයාලා දකිනවා. ඒ වගේම මේ කාරක මෙයාලා ළඟට ඇවිල්ල නවත් අද්දී මේ ඩෙල්මාර් දකිනවා මේකින් මේ විසික් වෙලා තියන්නේ සල්ලි කොළ කියලා. ඉතින් මේක ඉන්න මේ ටිකක් ලාමක මූුණක් තින මනුස්සයා මෙයාලගෙන් පාරක් අහද්දී මෙයාලා ඒක හරියටම කියන්න පහුවෙන නිසා මෙයාලටත් මේකට නගින්න කියලා මේ මනුස්සය කියනවා. ඉතින් ඒ වගේම මේ එවරට දකිනවා මෙයාගේ පස්සෙන් තවත් කාර් දෙක්කුත් පන්නගෙන එනවා. ඉතින් කොහොමහරි මේකට නගින මේ අයිලා තුන්දෙනා මෙතනින් යන්න පටන්ගනදි දකිනවා මේ කාරක ඇතුළේ තවත් සල්ලි පුරුවපු බෑක් එකක් තියෙනවා කියලා. ඉතින් ටික වෙලාවකින් එයාගේ වාහනේ මේ එවරට්ට එලවන්න කියලා මෙතන තියෙන තුවක්කුවක් ගන්න මේ මනුස්සයා අර පිටිපස්සෙන් එන කාර්වලට එක දිගටම වෙඩි තියන්න පටන් ගන්නවා. ඉතින් එයාලත් මෙයාලට වෙඩි තියන්න පටන් ගන්නවා. බලද්දි මේ ඉන්නේ ජෝර්ජ් නෙල්සන් කියන සුප්‍රසිද්ධ බැංකු මංකොල්ලකාරයෙක්. ඉතින් එයා මේ දැනුත් බැංකුවක් මංකොල්ල කාලා අර පස්සෙන් පන්නන්නේ පොලිසිය. ඉතින් දැම් මෙයා මේ වෙඩි තියද්දී අර පොලිසියත් වෙඩි තියන්න පටන් අරගෙන දැම් මේ අයලා සෙට් එක අහ යන වල්ලයක් මැද්දට පැනලා මෙතන බයේ ගැහි ගැහි ඉන්නවා. කොහ මුණතිතින් මේ නෙල්සන් මෙතන ඉන්න හරක් කීපදනට වෙඩි තියලා එයාලාව කුලප්පු කරවලා අර වාහන මග ඇරලා මෙතරින් දක්ෂ විදිහට පැනගන්න සමත්වෙනවා. පැනගන්නව කිව්වට පැනගන්නව නෙමෙයි මෙච්චර පොලිසියෙන් පන්නලත් මේ නෙල්සන් ආයිත්‍යයන්නේ ඊළඟ නගරයේ තියෙන තවත් බැංකුවක් මංගොල්ල කන්න. ඉතින් මේ අයල එක්කම මේ බැංකුව ඇතුළට ගිහිල්ලා එයාගේ බැංකු කැඩිල්ල ගැනත් පම්පෝරි ගහන නෙල්සන් සල්ලිත් තරම් මෙතනින් යන්න යද්දී මෙතන ගෑනු කෙනෙක් කහනවා ඒ බේබි ෆේස් නෙල්සන් නේද කියලා. ඉතින් මේක මේ එයාගේ මූුණ නිකල් ළමයිකි වගේ ලාමක නිසා එයාට හැදිච්ච නම. ඉතින් මේක අහල මේ කේන්තියන්න වගේම නිකං අඩන්න වගේ මුණ හදාගන්න නෙල්සන් මේක කියපු මනුස්සයටත් මෙතන බයිනවා එයා ජෝර්ජ් නෙල්සන් මිසක් බේබි ෆේස් නෙල්සන් නෙමෙයි කියලා. ඉතින් මොනවා වුණත් දැම් මේක නිසා මේ නෙල්සන්ගේ මූඩ්ඩක අවුල් ගිය බවනම් පේනවා. ඉතින් මේකෙන් පස්සේ දැම්මේ නෙල්සන් මේ අයිලා එක්කම රාත්‍රී ගත කරනවා. ඒත් අපිට පේනවා තාමත් මේ නෙල්සන් බලාගත්වත බලාගෙන ඔහේ ඉන්නවා. ඉතින් ටික වෙලාවකින් මෙසනින් නැගටින මේ නෙල්සන් මෙයාගේ සල්ලි ටිකත් මේ අයියලටම තියාගන්න දීලා මෙතනින් එහාට ඉබාගාතය ඇවිදගෙන යන්න පටන් ගන්නවා. පේන විදිහට මෙයාට සේරම එපා වෙලා වගේ අර කලින් ඇහිච්ච බේබි ෆේස් කතාව නිසා. ඉදි කොහම හරි පහුදා උදේ අපිට පෙන්න්නන්නේ අර ආණ්ඩුකාරවරයාගේ නියෝජිතයක් ඇවිල්ලා මේ රේඩියෝ ස්ටේෂන් එක මිස්ට ලන්ඩ එක කතා කරනවා කලින් අර සින්දුව කියපු අයියල තුන්දෙනා ගැන. මොකද මේ වෙද්දි යාලා කියපු මේ සින්දුව මේ රේඩියෝ එකින් අහලා මුළු ප්‍රාන්තය පුරාම එක ප්‍රසිද්ධ වෙලා හැමෝම හොයනවා කවුද මේ සොගි බොටම් බෝයිස් කියන්නේ එයාලා කොහෙද ඉන්න කියලා. ඉතින් මේ නියෝජිතය ඇවිත් තියෙන්නේ එයාලගේ ප්‍රසිද්ධිය එයාලගේ ළඟ එන චන්ද වැඩවලට පාවිච්චි කරන්න හිතාගෙන. කොහම හරිතින් මේ මුකුත් නොදන්න මේ අයියල තුන්දෙනා ඔහේ තැන තැන ඇවිදගෙන යනවා. දැන් එයාලට වාහනෙකුත් නෑ එයාලගේ නිධානය ගොඩදාගන්න එතනට යන්න විදිහකුත් නෑ. හැබැයි ඉතින් මේ හැම තැනම මෙයාලා ගැන ප්‍රසිද්ධ වෙලා මෙයාලා ගැන මේ පත්තර වලත් දැන් නිවස් යනවා. ඒත් අවාසනාවකට මෙයාලරං ඒව දකින්නේ නෑ. ඉතින් මේ මුළු ප්‍රාන්තයක්ම මෙයාලගේ සින්දුව පිස්සුවෙන් අහද්දී මේ කඩවල් වලින් සින්දු තටි ගන්න මිනිස්සු හොයද්දී මෙයාලා ඔහේ තැනින් තැනට ඇවිදගෙන යනවා අර නිධාන ගැන හිත කොහොම හරිඉතින් අන්තිමට මේ වාහනයක නැගලා මෙයාලා පොඩි නගරක කඩයකට ඇවිල්ලා ආයිත්තර එවරටි කොන්්ඩාලේපනයක් මිල දීගන්නවා. ඉතින් මේ වෙලාවිදි මෙතරට මේ කාර්යකින් එෙන මනුස්සෙක්ගේ කාර එකක් හොරකං කරන මෙයාලා ආයිත් එයාලගේ නිධානයට යන ගමන පටන්ගන්නවා. ඒත් මෙයාලා මෙහෙම යන අතරේ මේ පීට්ට කාන්තාවන් කිහිපදනෙක් ගීත ගායනා කරනවා ඇහිලා මෙයා නිකං ඒකට වශී වෙලා වගේ ඒ හඬ එන දිහාවට දුවන්න පටන් ගන්නවා. ඉතින් මෙයා යනවා දැකලා අනිත් දෙන්නත් මෙයා පස්සෙන් දුවන්න පටන් ගනිද්දී මෙයාල දකිනවා මේ ලස්සන කාන්තාවන් තුන්දෙනෙක් මෙතන ගීත ගායනා කර රෙදි සෝදනවා කියලා. ඉතින් මේ අයිල තුන්දනාව දකින මෙයාලා ළඟට ඇවිල්ලා මෙයාලට මොනවද බොන්න දෙනවා. ඉතින් මෙයාලා තොහේ නිකං වශී වෙලා වගේ මේ දෙල දේවලුත් ඔහේ බොනවා. ඉතින් මේ සිදුවීමෙන් පස්සේ ටිකක් කාලය ගත වෙලා මේ බෙරමාට සිහිය එන්න දැන් එයා බලද්දී මේ එවරටොක් මෙතන සිහිනතුව වැටිලා ඉන්නවා. ඒ වගේම මේ පීට්ගේ ඇඳුම් විතරක් තියෙනවා මේ පීට් මෙතන නෑ.
ඉතින් මේ එවරට් නැකිටලා එයාව හොයද්දී මෙයාලා දකිනවා මේ ඇඳුමේ අස්සේ ඉන්න ගෙම්බෙක්ව. ඉතින් මේක දැකලා මේ ඩෙර්මාල් බැලිහන් දෙන්න පටන් ගන්නවා. එයා කියනවා මේ පීට්ව ගෙම්බෙක් කරලා එයාට සාපයක් වැදිලා කියලා. ඉතින් කොහොමත් මේ වගේ දේවල් මේ විශ්වාස නොකරන එවරට් මේක විශ්වාස නොකළත් අර ඩෙර්මාර් කියනවා අර හිටපු ගෑනු අය සයිරැල්ලා එයා මේ පීට්ව ගෙම්බෙක් කරලා කියලා. ඉතින් මේ ගෙම්බා එහෙම නැත්තම් මේ පීට් මෙතනින් වතුරට පැනලා යන්න හදද්දී මේ ඩෙර්මාර් ගිහිල්ලා මෙතන ආයිත් දඟලලා මෙයාව කොහොම හරි අල්ල ගන්නවා. ඉතින් ඊට පස්සේ යාලත් එක්ක මෙයාව එක්කගෙන යනවා. මෙයා හදන්නේ මෙයාව එක්කගෙන ගිහින් මායාකාරයෙක්ට පෙන්නලා මෙයාව හොඳ කරන්න. මෙයාලා ඊළඟට යන්නේ මෙහි තියෙන හොඳ රෙස්ටෝරන්ට් එකට. දැන් මේ පීට්වත් මේ පෙට්ටියකට දාලා දැන් අර නෙල්සන් දීපු සල්ලිත් මෙයාලා ගාව තියෙන හින්දා එයාලා මෙහෙන් හොඳ කෑම වේලක් ගන්නවා. මේ වෙලාවෙදි මෙතන මේ එක ඇහැක් වහගෙන ඉන්න ටිකක් මහත මිනිස්සෙක්ව මෙයාලට මුණ ගැහෙනවා. මේ බිග් ටෑන් ටික් කියන බයිබල් විකුණන ව්‍යාපාරයක් කරන මිනිස්සෙක්. ඉතින් මේක ගැන මෙයාලට කියලා එයාලටත් මේකෙන් සල්ලි හොයන්න පුළුවන් කියලා ඒත්තු ගන්නලා මේ දෙන්නව එයාලගේ කාර් එකෙන්ම එක්කගෙන යනවා මෙහෙ තියෙන පිට්ටනියක ලොකු ගහක් ගාවට. ඉතින් මෙතනට ගිහින් මේ බිග් ටෑන් එයාගේ දවල් කෑමත් අරගෙන ටික වෙලාවක් මෙහෙම ව්‍යාපාරය ගැන කතා කර ඉන්නවා. ඉතින් මෙහෙම ඉඳලා මෙයා ලොකු පොල්ලක් අතට අරගෙන මේ ඩෙර්මාල්ට මුලින්ම එකෙන් ගහනවා. ඉතින් මේක දකින මේ එවරට් මේකත් මේ බිස්නස් එකේම කතාවක් වෙන්න ඇති කියලා හිතලා මේක දිහා ඔය බලාගෙන ඉද්දී එයා ගාවට එන මෙයාගේ ඔළුවටත් පොල්ලෙන් ගහලා මෙයා ගාව තිබුණ සල්ලි සේරම අරගන්නවා. ඉතින් කලින් මේ රෙස්ටෝරන්ට් එකේදී මෙයාලා ගාව තිබ්බ සල්ලි දැකලා තමයි මෙයා මේ ගේම ගහලා තියෙන්නේ. ඉතින් දැන් මෙයා මේ සල්ලි තරන් අර පෙට්ටියත් අරන් ඇරලා බලනවා ඒක ඇතුලේ වටින දෙයක් ඇති කියලා. ඒත් ඉතින් ඒක ඇතුලේ ඉන්න ගෙම්බා එහෙම නැත්තම් පීට් මේක දැකලා මෙයාට කේන්ති ගිහිල්ලා මෙයා මේ ගෙම්බවත් මරලා මෙතන ගහේ ගහනවා. ඉතින් මේ සේරම අරන් දැන් මේ කාර් එකත් ගන්න බිග් ටෑන් මෙතනින් පිට වෙලා යද්දී මේක දකින මේ ඩෙර්මාර් දැන් ගොඩක් දුකෙන් අනන්න පටන් ගන්නවා එයාලගේ පීට්ට වෙච්ච දේ දැකලා. ඉතින් මේකෙන් පස්සේ මේ පොලිසිය වරදකරුවෙක්ගෙන් ප්‍රශ්න කරන කසපහර දෙන දර්ශනයක් තමයි පෙන්වන්නේ. මේ බලද්දි මේ වරදකරුවා වෙන කවුරුවත් නෙමෙයි මේ ඉන්නේ පීට්. මෙයාව ආයිත් පොලිසියට කොටු වෙලා මෙයා මේ අනිත් අය ගැන නොකියන නිසා මේ වෙලාවෙදි මෙතනට එනවා මෙතන මේ ලොක්කා වෙච්ච ෂෙරීෆ් කූලි. ඉතින් මෙයා ඇවිල්ලා මෙයාව එල්ලා මරන්න කියලා නියෝග කරනවා. ඒත් මේ මැරෙන් යන අන්තිම මොහොතේදී මේ පීට් එයා දන්න දේවල් කියන්න එකඟ වෙනවා මැරෙන්න තියෙන බය හින්දා. ඉතින් මේකෙන් පස්සේ ආයිත් මේ එවරට් සහ ඩෙර්මාර් දැන් සල්ලිත් නැතුව කරන්න කිසිම දෙයක්වත් නැතුව වාහනයක් පිටිපස්සේ වාඩි වෙලා ඔහේ යනවා. ඉතින් එයාලා මේ පීට්ට වෙච්ච දේ ගැන වගේම එයාගේ මරණය ගැනත් ගොඩක් දුක් වෙනවා. කොහොම වුණත් මේ වෙලාවෙදි මේ පාර දෙපැත්තේ ගල් කඩන සිරකරුව පිරිසක් දැකලා ඒ අතර ඉන්න මේ පීට්ව දැක්කත් එයාලා හිතනවා එයාලා දැන් ගොඩක් දුකෙන් ගුටිකාලා මහන්සි වෙලා ඉන්න හින්දා එයාලට මෙයාව මැවිලා පේනවා කියලා. ඉතින් එයාලා දිගටම එයාලගේ ගමන යනවා. ඉතින් මේ අතර මේ නගරේ ඡන්ද රැස්වීමක් තියෙනවා. මේ අර පැපියෝ ඩැනියල් ලාණ්ඩුකාරවරයාගේ තර්කකරුවා වෙන අපේක්ෂක හෝම ස්ටොක්. මෙයා මේ අලුත් ප්‍රශාස්කරණයක් ගැහලා දූෂණය නවත්තනවා වගේම එයා පොඩි මිනිස්සයාගේ හිතවතා හැමෝටම එක විදිහට සලකනවා වගේ දේවල් කිය මේ මිනිස්සුන්ට ඡන්ද පොරොන්දු දෙනවා. පේන විදිහට මේ වත්මන් ආණ්ඩුකාරවරයාගේ පාලනය ගැන දැන්ටමත් මේ මිනිස්සු කලකිරිලා ඒක නිසාම මෙයාලා මේ හෝමර් ස්ටොක් වටේ එකතු වෙන්න පටන් අරගෙන කොහොම වුණත් ඉතින් මේ දේවල් අතරේ දැන් මේ එවරට් සහ මේ ඩෙර්මාර් මේ නගරයේ මේ රැස්වීම තියෙන තැනට ඇවිල්ලා මෙතනින් බැහැ ගන්නවා. ඉතින් මේ වෙලාවෙදී අර රැස්වීමේ ඉන්න පොඩි ළමයි වගේක් සින්දුවක් කියනවා ඇහිලා මේ ගැන උනන්දු වෙන එවරට් මෙතනට දුවගෙන යනවා. බලද්දි මේ එවරට් දැන් තමත් තාත්තා කෙනෙක්. ඉතින් මේ ඉන්නේ එයාගේ දුවලා. ඉතින් මේ මුලදි මේ ළමයි ඇවිල්ලා මේ තාත්තව පිළිගත්තත් පස්සේ මේ ළමයිම කියනවා ඔයා අපේ තාත්තා වෙන්න විදිහක් නෑ. මොකද අම්මා කියපු විදිහට තාත්තා කෝච්චි එක හැප්පිලා මැරිලා කියලා. ඉතින් මේක අහලා මෙයාගේ අම්මා ඉන්න තැන අහගන්න එවරට් එයාව හම්බෙන්න යන්න තීරණය කරනවා. හැබැයි එයාලා ගොඩ කාලෙකට කලින් දික්කසාද වෙලා වගේම එයා දැන් මේ හෝමර් ස්ටොක්ගේ නියෝජිතයෙක් වෙන වර්නන් ටී කියන මනුස්සයා එක්ක විවාහ වෙන්න ඉන්නවා කියලා මෙයා දැනගන්නවා. ඉතින් මේකෙන් පස්සේ මේ එවරට් ගිහිල්ලා එයාගේ හිටපු බිරිඳ වෙන පෙනීව හම්බ වෙනවා. මෙතනත් තව ළමයි 4 දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ මේ එවරට් පිස්සු නැඩුවට එයා ළමයි 7 දෙනෙක්ගේ තාත්තා කෙනෙක්. ඉතින් මේ පෙනී මේ ළමයි 7 දෙනාටම කියලා තියෙන්නේ එයාලගේ තාත්තා කෝච්චියක හැප්පිලා මිය ගිහිල්ලා කියලා. මොකද මේ කාලේ මෙහි වැදගත් මිනිස්සු කිහිප දෙනෙක්ම කෝච්චිවල හැප්පිලා මිය ගිහින් තියෙනවා. ඉතින් මෙහි කට්ටිය විශ්වාස කරනවා මේ කෝච්චිවල හැප්පෙන්න ගොඩක් වැදගත් මිනිස්සු කියලා. ඉතින් මේක විහිළුවක් වගේ වුණත් තාත්තා හිරේ ගියා කියනවට වඩා ඒක හොඳ නිසා තමයි මෙහෙම කියලා තියෙන්නේ.
කොහොම හරි ඉතින් මේ වෙලාවේදී මේ එවරට් එයාට මේ වර්නන් එක්ක නැවත විවාහ වෙන්න එපා කියලා මේ පෙනීගෙන් ඉල්ලුවත් එයා ගැන කලකිරලා ඉන්න පෙනී මේක ප්‍රතික්ෂේප කරනවා. ඒ වගේම මේ වෙලාවේදී මේක මැදට එන මේ පෙනීගේ පෙම්වතා වුණ වර්නන් එක්කත් මේ එවරට් ගහ ගනිද්දී එයා හොඳටම මෙයාගෙන් ගුටි කාලා එයාව මේ කඩිනුත් එළියට ඇදලා දානවා. කොහොම හරි ඉතින් මේකෙන් පස්සේ මේ ඩෙල්මාර් එක්ක මේ සිනමා ශාලාවක චිත්‍රපටියක් බලන එවරට් ඔහේ බලාගෙන ඉන්නවා එයාට දැන් මේ වෙච්ච දේ නිසා. කොහොම වුණත් මේ වෙලාවේදී මේ චිත්‍රපටි ශාලාවට මෙහි ඉන්න සිරකරුවන් පිරිසක් අරන් ඇවිල්ලා මේ චිත්‍රපටිය බලන්න එයාලටත් අවස්ථාවක් දෙනවා. ඉතින් මේ වෙලාවෙත් තමයි මේ දෙන්න දකින්නේ එයාලා කලින් දැකපු පීට් මෙතන ඇත්තටම ඉන්නවා එයා මැරිලා නෑ කියලා. ඉතින් මේ ආරක්ෂකයින්ට හොරෙන් මෙයා එක්ක කතා කරද්දී මේ පීට් කියනවා නිදහනය හොයාගෙන යන්න එපා එයාලා ඒක ගැන දන්නවා කියලා. ඒ කියන්නේ මේ පීට් මේ පොලිසියට ඇත්තම කියලා. කොහොම වුණත් ඉතින් මේ ඩෙල්මාර්ට වගේම මේ එවරට්ටත් සතුටුයි එයාලගේ යාළුවා වෙච්ච පීට් තාමත් ජීවත් වෙන එක ගැන. මේකින් පස්සේ අපිට පෙන්වන්නේ කලින් අපි දැකපු පැපියෝ ඩැනියල් වර්තමාන ආණ්ඩුකාරවරයා. ඉතින් දැන් මේ ප්‍රාන්තයේ එක කොට්ටාසයක ඡන්දයක් තියලා ඒක දැන් අර හෝමර් ස්ටොක් උඩින්ම ජයග්‍රහණය කරලා මෙයාලට කිසිම දෙයක් හිතාගන්න බැරුව කල්පනා කරනවා ඉස්සරහට මොකද කරන්න කියලා. මොකද මේ හෝමර් ස්ටොක් එයා දුප්පතාගේ හිතවතා පොඩි මිනිහත් එක්ක ඉන්නවා වගේ කියලා මතයක් හදලා ජයටම කැම්පේන් එක කරගෙන යන නිසා මේ වර්තමාන ආණ්ඩුකාරවරයව මිනිස්සු දවසින් දවස ප්‍රතික්ෂේප කරනවා. ඉතින් මේකෙන් පස්සේ මේ එදා රෑ මේ පීට්ව හිර කරලා තියෙන සිරකරුවන් ඉන්න ගොවිපලට හොරෙන් පයින මේ ඩෙල්මාර් සහ එවරට් මේ පීට්ට මෙතනින් බේරගෙන ආයිත් එයාව නිදහස් කරගන්නවා. ඉතින් මේ පීට් කියනවා එදායේ කාන්තාවන් තුන්දෙනා මෙයාලා දෙන්නට මොනවද බොන්න දීලා සිහි නැති කරාට පස්සේ මේ පීට්ව නාන්න එකගෙන ගිහිල්ලා එයාව මේ වතුර ගිල්වලා දුර්වල කරලා එයාව පොලිසියට බාර දුන්න කියලා. ඉතින් එයාලා හැම කරලා තියෙන්නේ තෑගි මුදලක් ගන්න. ඉතින් පස්සේ මේ පොලිසිය අනිත් දෙන්නවත් හොයාගෙන මෙයාලා හිටපු තැනට ආවත් ඒ වෙද්දි මේ දෙන්න මෙතනින් ගිහිල්ලා තිබ්බ හින්දා එයාලට අහුවෙලා තියෙන්නේ මේ පීට්ව විතරයි. ඉතින් මේ පීට් එයාගේ පාවාදීම වෙනුවෙන් සමාව ඉල්ලද්දී මේ වෙලාවේදී මේ එවරට් මෙයාලට කතාවක් කියන්න පටන් ගන්නවා. එයා කියනවා එයා හොරකම් කරලා හංගපු නිදානයක් නෑ. එයාට පැනලා එන්න ඕන නිසා ඔයාලාව කැමති කරගන්න මම බොරුවක් කිව්වා කියලා. මොකද එයාගේ බිරිඳ වෙච්ච මේ පෙනී නැවත විවාහ වෙනවා කියලා එයාට ආරංචියක් ලැබිලා ඒක නවත්තන්න තමයි මෙයා පැනලා ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඉතින් එයාට ඒකත් කරගන්න බැරි වුණා. අද රෑ මේ තියෙන සමාජ ශාලාවක තියෙන උත්සවයකදී මේ පෙනී සහ වර්නන් විවාහ ගිවිස ගන්න තමයි සූදානමින් ඉන්නේ. ඉතින් මේක අහලා දැන් මේ දෙන්න කන්ෆියුස් වෙලා බලාගෙන ඉන්නවා. මොකද මෙයාලා දැන් මේ වැඩකට නැති දෙයකට හිරෙන් පැනලා ඇවිල්ලා මේ කරපු වරදට තව අමතර අවුරුදු 50ක කාලයක් හිරේ ඉන්න වෙනවා. ඒ කියන්නේ මේ පීට්ට නිදහස් වෙන්න පුළුවන් වෙන්නේ අවුරුදු 87දී. ඒ වගේම මේ ඩෙල්මාර් නිදහස් වෙන්න වෙන්නේ අවුරුදු 84දී. ඉතින් හොඳම වැඩේ කියන්නේ මේ නිදහනයට කෑදරකමේ පැනලා ආපු මේ පීට්ට නිදහස් වෙන්න තිබිලා තියෙන්නේ තව සති දෙකයි. ඉතින් මේක නිසා මේ පීට්ට හොඳටම කේන්ති ගිහිල්ලා එයා මේ එවරට් එක්ක මෙතන රණ්ඩු වෙන්න පටන් ගනිද්දී මේ ඩෙල්මාර් මේක බේරන්න උත්සාහ කරනවා. ඒත් මේ වෙලාවේදී අමුතු ගායනයක් වගේ එකක් ඇහිලා මෙයාලා මෙතනින් නැගිටලා බලද්දී මෙයාලා දකිනවා සුදු ඇඳුම් බඳගත්තු පිරිසක් මෙහි පිට්ටනියකට එක්රැස් වෙලා මෙතන යාගයක් වගේ එකක් කරනවා. ඉතින් මෙතන ඉන්න අය ඇඳන් ඉන්න ඇඳුම් වල තියෙන ලාංඡන දැකලා මෙයාලා තේරුම් ගන්නවා මේ ඉන්නේ KK ක්ලෑන් එක කියලා. ඉතින් මේ KK ක්ලෑන් කියලා කියන්නේ ජාතිවාදය සුදු කළු වර්ණ භේදය වගේ දේවල් ඔළුවේ තියාගෙන අදහන ප්‍රචණ්ඩකාරී ක්ලෑන් එකක්. එහෙම නැත්නම් කණ්ඩායමක්. ඉතින් මේ ක්ලෑන් එක ඉස්සර අතීතයේ ඉඳන් පැවතගෙන ඇවිල්ලා පස්සේ මේක නැති වෙලා ගියත් දැන් ආයිත් හොර රහසෙම මේක ආරම්භ කරලා කියලා මෙයාලා දකිනවා. ඉතින් ඒ වගේම මේ වෙලාවේදී මෙයාලා දකිනවා මෙයාලා එක්ක හිටපු අර කළු ජාතිකයෙක් වෙච්ච ටිනි මේ වෙලාවේදී මෙතනට අරගෙන එනවා කියලා. ඉතින් මෙයාලා මේ ජාතිවාදී ක්ලෑන් එකක් නිසා මෙයාලා මේ හදන්නේ ටිමීව මරලා යාගයක් කරන්න. ඉතින් මේක දකින මෙයාලා මේ ටිමීව බේරගන්න ඕන නිසා මෙතන ඉන්න ආරක්ෂකයන් තුන්දෙනෙක්ට පහර දීලා එයාලගේ ඇඳුම් හොරකම් කරගෙන මේ පිරිස අතරට යනවා. කොහොම වුණත් මේ වෙලාවේදී මෙතන ඉන්නවා කලින් අර ඩෙල්මාර්ට සහ එවරට්ට පහර දුන්න බිග් ටෑන්ටි. ඉතින් කලින් එයා බයිබලය ගැන ආගම් ගැන පොරටෝක් දුන්නට එයා හොරෙක් වගේම ජාතිවාදියෙක්. ඉතින් මේ වෙලාවේදී මෙයා මේ එවරට්ගේ අර කොණ්ඩේ ගාන ආලේපනයේ සුවඳ අඳුරගෙන එයාට සැක හිතිලා මේ වෙලාවේදී මෙයාලගේ හිස් අසුන් ගලවනවා. ඉතින් එයා හරියටම හරි මේ ඉන්න කට්ටියව දැකලා මේ හැමෝම එකතුලා මෙයාලව අල්ලගන්න හදනවා. ඉතින් මේ වෙලාවෙත් තමයි අපිට පෙන්වන්නේ මේ ක්ලෑන් එකේ නායකයා වෙන කවුරුවත් නෙමෙයි අර ආණ්ඩුකාරවරයා වෙන්න ඡන්දෙ ඉල්ලන දැන් මේ එක කොට්ටාසයකුත් ජයග්‍රහණය කරලා තියෙන හෝමර් ස්ටෝක්.
ඉතින් මෙයත් මෙච්චරකල් කරලා තියන්නේ බොරුව මෙය සම්පූර්ණයම මේ ජාතිවාදී කල්ලියක් මෙහේ වන භයානක මනුස්සයෙක්. ඉතින් මේ වෙලාවිදි මෙතන මේ කලබලයක් ඇති කරන මේ අයියලා තුන්දෙනා මේ ටිමීවත් අරගෙන මෙතනින් පැනලා දුවද්දී එයාලා මේ ගිනි තියපු කුරුසේක ආධාරක ලණුවක් කපලා දානවා. ඉතින් මේක අර බිග්ටෑන්ගේ ඇඟට කඩාගෙන වැටිලා මෙයා මෙතනම ඉවරයක් වෙනවා. ඉතින් මේ සේරම වෙන අතරේ දැන් අර සමාජ ශාලාවේ සේරම සූදානම් වෙලා මේකට මේ ආණ්ඩුකාරය වෙච්ච පැපියෝ ඩැනියලුත් වෙනවා. ඉතින් එයා දැන් ඡන්දේ පෙරදීගෙන එන නිසා අර ස්ටොක්ගේ නියෝජිතය වගේම ප්‍රචාරක කළමනාකරු වෙන මේ වර්නන්ව හම්බෙන්නත් එක්ක තමයි එන්නේ. එයාට මේ පැපි වෙනුවෙන් වැඩ කරන්න කියලා යෝජනා කරන්න. මොකද මේ වර්නන් තමයි මේ ස්ටොක්ගේ ඡන්ද කටයුතු මේ තරම් සාර්ථක වෙන්න ප්‍රධානම හේතුව. ඉතින් කොහොම හරි මේ හැම දෙයක් දිහාම දැන් මේ අයියලා තුන්දෙනායි මේ ටොමී බලාගෙන ඉන්නවා. මොකද මේකෙදි මේ පෙනිත් මේ වර්නන් එක විවාහ ගිවිස ගන්න හින්දා. ඉතින් කොහොම හරි මේ වෙලාවෙදි මේ කලින් ප්‍රශ්න අමතක කරන මේ පීට් සහ ඩෙල්මාර් එයාලට සහෝදරයෙක් වගේ හිටපු මේ එවරට්ට අනුකම්පා කරලා මේ වෙලාවෙදි එයාට උදව් කරන්න තීරණය කරනවා. ඉතින් මේ අතරේ කලින් අතන හිටපු මේ ඉස්ටකුත් දැන් මේ සමාජ ශාලාවේ රැස්වීමට එනවා. ඉතින් ටික වෙලාවකට පස්සේ බොරු රැවුලක් දාගෙන එයාලගේ පෙනුම වෙනස් කරගන්න මේ අයියලා තුන්දෙනා සහ ටිමි බොරුවට ගායකයෝ වගේ මේක ඇතුළට යනවා මේ එවරට්ට පෙනී එක කතා කරන්න අවස්ථාවක් හදාගන්න. ඉතින් එයාලගෙන් මේ ඩෙල්මාර් සහ පීට් මෙතන එයාලගේ කටරාපු සින්දුවක් කියන්න පටන් ගන්න අතරේ ඒ වෙලාව අරගෙන මේ එවරට් හොරෙන්ම ගිහිල්ලා මේ පෙනීට කියනවා මේක නවත්තන්න කියලා. ඒත් එයා දැනුත් මේක අහන පාටක් නම් පේන්න නෑ. ඉතින් මේ සේරම වෙන අතරේ අර පැපිත් අර වර්නන්ට කියනවා එයාගේ ඡන්ද වැඩවලට උදව් කරන්න කියලා. පේන විදිහට එයත් මේකට කැමති වෙන්නේ නෑ. ඉතින් මේ හැම දෙයකටම වෙලාව අරන් දීලා මේ ඩෙල්මාර් සහ පීට් දිගටම අර සින්දුව ගායනා කරනවා. ඉතින් ටික වෙලාවකට පස්සේ මේ හෝමර් රිස්ටකුත් මෙතෙන්ට ඇවිල්ලා එයාගේ නියෝජිතයා එක්ක කතා කරන මේ පැපී දැකලා එයාලත් දැන් ටිකක් වාද කරන්න පටන් ගන්නවා. ඉතින් කොහොම වුණත් මේ වෙද්දි මේ ඩෙල්මාර් සහ පීට් එයාලා දන්න සින්දුව තනියම කියලා ඉවරයි. ඉතින් දැන් කරන්න දෙයක් නැති නිසා එයාලා අර කලින් කියපු ඇමරිකානු ජනගීතය කියන්න පටන් ගනිද්දී මේකට එකතු වෙන මේ එවරට් දකිනවා එයාලා බලාපොරොත්තු වුණාට වඩා හොඳ ප්‍රතිචාරයක් මේ ඕඩියන්ස් එකෙන් මෙයාලට ලැබෙනවා කියලා. ඉතින් මොකද මෙයාලා දන්නේ නැති වුණාට මේ සින්දුව මේ ප්‍රාන්තය පුරාම දැන් ජනප්‍රිය වෙලා ඉවරයි. ඉතින් කොහොම හරි මේ එවරට් මේ සින්දුව කියන්න පටන් ගනිද්දී මේ ඕඩියන්ස් එක ඔල්වරසන් දෙන්න පටන් ගන්නවා මේ ඉන්නේ සොගි බොටම් බෝයිස්ලා කියලා. ඉතින් දැන් මෙතන මැතිවරණ සාදයක් පැවතුනත් ඒක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා සම්පූර්ණ අවධානය මෙයාලා අරගන්නවා. ඉතින් මේ හෝමර් ස්ටොක් මේ වෙලාවෙදි මෙයාට අවධානය නොලැබෙන නිසා ටිකක් අවුලෙන් ඉද්දී එයා මේ වෙලාවෙදි අඳුර ගන්නවා මේ ඉන්නේ අර එයාගේ වැඩේට බාධා කරපු කට්ටිය කියලා. ඉතින් දැන් හරිම ආසාාවෙන් මේ සින්දුව අහගෙන ඉන්න මේ මිනිස්සු මැද්දට පයින හෝමර් මෝඩෙක් වගේ මේ සොගි බොටම් බෝයිස්ලා විවේචනය කරන්න පටන් ගන්නවා. එයාලා සුදු ජාතිකයෝ නෙමෙයි කළු ජාතීන්ට උදව් කරන ද්‍රෝහියෝ මෙයාලා හිරෙන් පැනපු අපරාධකාරයෝ වගේ කතා කිය. ඉතින් මේ හෝමර්ට නොදනිම එයා මෙච්චර කාලයක් හොර රහස වැඩ කරපු කේකේ කලෑන්ෙක් ගැන වගේම එයාගේ ජාතිවාදී බව එලියට ඇවිල්ලා එයාගේ සැබෑ මූුණ මේ වෙලාවෙදි පෙන්නන්න පටන් ගන්නවා එයාගේ තරහින්දම. ඉතින් මෙච්චර කාලයක් මෙයාට සපෝට් කරපු හැම චන්ද දායකෙක්ම මේක දැම්මේ ලයිව් රේඩියෝකින් අහගෙන ඉන්නවා. ඉතින් දැන් හැමෝටම තේරෙනවා මේ හෝමර් කියන්නේ මොන වගේ මනුස්සේද්ද කියලා. ඉතින් ඒ වගේම දැම් මේ මිනිස්සු මේ සොගි බොටම් බෝයිස්ලට කොච්චර කැමතිද කියනවනම් මේ හෝමර් රිස්ටෝක්ගේ මයික්‍රෆෝන් එකත් විසන්ධි කරලා එයාට කෑමෝලින් ගහන්නත් පටන් අරගෙන බැරිම තැන එයා උත්සගෙන ගිහිල්ල එලියට විසික් කරනවා. ඉතින් මේකෙන් පස්සේ මේ සොගි බොටම් බෝයිස්ලා ආයිත් ගායනය පටන් ගනිද්දී මේ හැමෝම ප්‍රීතිඝෝෂා කරන්න පටන් ගන්නවා මේ අයියල තුන්දෙනාට මේක හිතාගන්නවත් බෑ. ඉතින් මේ වෙලාවෙදී මෙයාලට තියෙන මේ ප්‍රසිද්ධිය දකින මේ වර්තමාන ආණ්ඩුකාරවරයා අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න හිතාගෙන එයත් මේ ස්ටේජ් එක උඩට නැගලා ඩාන්ස් කරන්න පටන් ගන්නවා. ඒ වගේම මේ සින්දුව ඉවර වෙද්දී මේ හෝමර් කරපු චෝදනා පිළිකුල් කරන පැපි මේ සොගි බොටම් බෝයිස්ලා හිරෙන් පැනලා කරපු වරදට සමාව දීලා එයාලම නිර්දෝෂී කරනවා මේ ආණ්ඩුකාරයා විදිහට එයාට තියෙන බලය අනුව. ඉතින් ඒ වගේම ඉස්සරහටත් එයා මේ සොගි බොටම් බෝයිස්ලා එක්ක වැඩ කරන්න වගේම එයාලට අලුත් රස්සා දෙන්නත් මේ ජනතාවට පොරොන්දු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට වැලේ වැල් නැතුව ඡන්දය පරදින්න හිටපු ආණ්ඩුකාරවරයා හිරෙන් පැනපු හිතකාරයෝ තුන්දෙනෙක්ගේ පිහිටෙන් මේ වෙලාවෙදි ගොඩ යනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි දැන් මේ අයියලත් ගොඩ ගිහිල්ලා එවරට්ගේ බිරිඳත් ආයි එයා එක්ක යාළු වෙලා ආයිත් එයා එක්ක විවාහ වෙන්න කැමති වෙනවා.
හැබැයි ඉතින් මේ එවරට්ට සිද්ධ වෙනවා එයා මෙච්චර කාලයක් කරපු දේවල් වලට දනුවමක් වශයෙන් එයාලගේ පරණ ගෙදර තියෙන මේ පෙනීගේ මුද්දක් අරගෙන එන්න. මොකද ඒක නැත්තම් මේ විවාහය වෙන්න කියලා මේ පෙනී මෙයාට කියනවා. ඉතින් කොහොම හරි මේ වෙලාවෙදී තවත් සිදුවීමක් වෙනවා. දැන් අර බේබි ෆේස් නෙල්සන් එහෙම නැත්තම් අර සුප්‍රසිද්ධ බැංකු මංකොල්ලකරු වෙන මේ ජෝර්ජ් නෙල්සන් දැන් පොලිසියට අහු වෙලා එයාව එක්කගෙන යනවා මරණ දනුවම දෙන්න. ඉතින් මෙයාව අල්ලගත්තු සතුරට මිනිස්සු මෙයා පස්සෙන් ප්‍රීතිඝෝෂා කර පෙළපාලි යද්දී මේ ජෝර්ජ්ට මේක හෙනවා ආතල්. ඉතින් මේ ජෝර්ජ් මේ මැරෙන්න ගියස් මේ වෙලාවෙදි මේ මිනිස්සු එයාට රියැක්ට් කරන විදිහ දැකලා එයා හරිම සතුටු වෙනවා. සියවසේ ඉන්න ලොකුම බැංකු මංකොල්ලකාරයා මම තමයි කියලා. කොහොම හරි ඉතින් මේ වගේ ගොඩක් දේවල් වෙච්ච රාත්‍රියකට පස්සේ දැන් මේ හිරෙන් පැනලා ගෙවන 4 වෙනි දවස උදා වෙනවා. මෙයාලා මේ දවල් වෙද්දි මේ එවරට්ගේ පරණ ගෙදරට එද්දී මෙතන මිනිස්සු වගේක් වලවල් තුනක් හාරන විදිහ මෙයාලා දකිනවා. ඉතින් ඒ ගැන හිතන්නත් කලින් මේ පීට් අහුවෙච්ච වෙලාවේ එයා දීපු ඔත්තුව අනුව මෙතනට වෙලා රැකගෙන හිටපු පොලිසිය මේ වෙලාවෙදි මෙයාලව අල්ලගන්නවා. ඉතින් ඒ වගේම දැන් මේ එවරට්ගේ පරණ ගේ ඇතුලේ පරීක්ෂා කරන මේ පොලිස් තුනකයට මෙතන තියෙන ඩැපර්ඩෑන් කොණ්ඩාලේපන 100 ගාණක් ඇරෙන්න වෙනත් කිසිම දෙයක් හොයාගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ නිධාන කතාව බොරු. මේ එවරට්ට ඒක ඇතුලේ තිබ්බ එකම නිධානේ ඔය කොණ්ඩාලේපන ටික විතරයි. ඉතින් කොහොම හරි මේ වෙලාවෙදි මෙතනට එන මේ ෂෙරීෆ්ට මේ එවරට් කියනවා අපිව අල්ලගෙන වැඩක් නැහැ. අපිට ආණ්ඩුකාර පැපියෝ ඩැනියල් නිදහස ලබා දුන්නා කියලා. ඒත් ටික වෙලාවක් කල්පනා කරන ෂෙරීෆ් කමන්නේ ඒක අපි දන්නේ නැණි කියලා මෙයාලාව මරලා දාන්න තීරණය කරනවා. මොකද මෙච්චර දවසක් මෙයාලාව අල්ලගන්න මාරම කට්ටක් මෙයාලා කාපු හින්දා. මොකද මේ ෂෙරීෆ් මේ අයියලා තුන්දෙනා එක්ක ගොඩක් කේන්තියෙන් ඉන්නේ. ඉතින් කොහොම හරි මේ මරලා දාන්න සියල්ලම සූදානම් වෙද්දී මෙච්චර කාලයක් මේ දෙවියන්ව විශ්වාස නොකරපු මිනිස්සයා වෙච්ච මේ එවරට් මෙතන මේ දෙවියන්ට යාචනා කරන්න පටන් ගන්නවා. අනේ මගේ ළමයින්ව බලන්න යන්න මට ඉඩ දෙන්න කියලා. ඉතින් කොහොම හරි මේ වෙලාවදි තමයි මේ එවරට් දකින්නේ මෙයාලා ඉන්න පැත්තට පොඩි වතුර පාරක් එනවා කියලා. ඉතින් වැඩි වෙලා යන්න නැතුවම ලොකු ජල කඳක් මේ ගේට් කඩාගෙන මෙතන කඩාපාත් වෙද්දී මෙතන හැමෝම මේකට අහු වෙලා ගහගෙන යන්න පටන් ගන්නවා. ඉතින් අද මෙයාලා මේ හිරෙන් පැනපු 4 වෙනි දවස. ඉතින් අද තමයි මේ එවරට් මෙයාලට කියපු ජලාශයක් හදන ව්‍යාපෘතියේ ජලාශයට ජලය නිදහස් කරන දවස. ඉතින් මේ නිදාන කතාව බොරු වුණත් එයා මේ ජලාශය ගැන කියලා තියෙන්නේ ඇත්ත. ඉතින් දැන් මේ ගොඩබිම් සේරම එකම ජලාශයක් වෙලා. ඉතින් කොහොම හරි මේ එවරට් ඩෙල්මාර් වගේම පීට්රුත් ගොඩ ඇවිල්ලා මේ මිනි පෙට්ටියක එල්ලිලා මෙතනින් බේරෙද්දී කලින් අර දෙවියන්ගෙන් ජීවිතය ඉල්ලපු එවරට් ආයිත් විද්‍යාත්මක කතා කියන්න පටන් ගන්නවා. ඕනම මිනිස්සෙක් ඒ වෙලාවට එහෙම තමයි කියලා. ඉතින් ඒ වගේම මේ වෙලාවෙදි මෙයාලා දකිනවා දැන් මේ ජලාශය නිසා කොටු වෙච්ච එළදෙනක් නිවසක වහලයක් උඩ ඉන්නවා. ඉතින් ඒ කියන්නේ අර අන්ධ මිනිස්සයා කියපු කතාව ඇත්ත. මෙයාලගේ ජීවිතේ සැපෙන් ඉන්න හොයාගෙන ගියපු නිදහනට වඩා ගොඩක් වටින ප්‍රසිද්ධියක් රාජතාන්ත්‍රික පිළිගැනීමක් වගේම මිනිස්සුන්ගේ ආදරයත් මෙයාලට ලැබිලා මෙයාලගේ ජීවිත සාර්ථක වෙලා. ඉතින් මේත් එක්කම මේ මේසයක් අල්ලගෙන මේ වතුරෙන් ගොඩට එන ටිමි මේක තිබිලා මේ එවරට්ගේ මුද්දත් හොයාගෙන. ඉතින් මේකෙන් දින කිහිපයකට පස්සේ දැන් මේ ආණ්ඩුකාරයා ගාව මෙයාලට රස්සා ලැබිලා මේ අය ගායකයෝ විදිහට මෙයාලගේ ජීවිතය සාර්ථක කරගෙන එවරට් එයාගේ විවාහයට සූදානම් වෙනවා. ඉතින් මේකෙන් පස්සේ එයා මේ අමාරුවෙන් අරගෙන ආපු මුද්ද එයාගේ බිරිඳ වෙන මේ පෙනීට උජාරුවෙන් පෙන්නද්දී මේ එවරට් අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ පෙනීගේ මුද්ද නෙමෙයි වෙන එකක්. ඉතින් මේක නිසා ආයිත් පාරක් එයා එක්ක තරහ වෙන පෙනීව යාළු කරගන්න දැන් මේ එවරට්ට වෙනමම ක්‍රමයක් හොයාගන්න වෙනවා. මොකද දැන් මේ ඇත්තම මුද්ද හෙක්ටයාර් 9000ක ජලාශයක පතුලේ හින්දා. ඉතින් කොහොම හරි මේ අන්ධ මිනිස්සයා කියපු විදිහටම මේ අයියලා තුන්දෙනාගේ ජීවිතය මේ විදිහට සාර්ථක වෙද්දී මේ කතාව ඉවර වෙන්නෙත් මහලු මිනිස්සෙක් පදවගෙන යන ඩක්කුවක දර්ශනයකින්. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට හිතන දේ අපිට කියන්න කියලා මතක් කරනවා වගේම මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම මේ සොගි බොටම් බෝයිස්ලා ප්‍රසිද්ධ වුණ සින්දුව අහන්න ඔයාලත් කැමති නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. පරිස්සමින් ඉන්න. ජය වේවා.